Hai bahwa subuh dan usah kila aku udah kader yang pilihkan nonton pakai channel lega deh. Iting, godak deh nih, makin apa dia tamai, godak deh nih request kerupu dia tamai. Kau ada orang Korea atau apa, mau apa dia di padang kere. Tiga, iting edika kata karena noni mau kode matat. Korea ada yang kali, mei prasne, loko udah mati punya kelas ya. Kau agan kau ada mau apa dia di padang kere, nih kau ada mau apa dia ini kita rekan nih kila. Iting, api ada video yang egan kata. Iting, mulim matat di benci prasne, loko mau prasne tamai matat di bunuh. Kelas Korea apa yang non bandir hilang kelas ya kerja itu kau agan non kita itu orang paper kelas ya belua, itu asalnya kalau rupiah pahalus dah kau mudahlah, eh una ada, dawas hati lihat ikut dia, itu materi kelas yang non dihak naya nih, man job dia kerja, itu materi mau doan bea onam atau paket lagi lah medical leave begad dem, mau tamai mau kerja kerja, itu pas malam kelas ya, hoi hoi ini kau teh, nah mang online tina dikira belua, YouTube deh yang hambo na tehan sar sar dikira, Lakshman sih diwaratkan sebagai YouTube channel lagi. Itu mama channel lagi game baru ama Korea apa karena asa itu nih dia ram mulai indah agak temen wis terjadi nih itu eh indah mam baru itu video ya video stick balala balala eh mam seukuran hoodie indah eh hoodie indah gua nanti ke eh video ram mama potong liya lah eh video ram liya liya padang kara mama padang karena hari karena video kat dalat ini card juga pilih nih dana netta mana description nih ke dalam gitu na padang kerela mang ko hamari comment kera amar number ka khoya ga noni inda class server set pe noni inda ko hamari saya ge number ka saya ma comment kerela di guna tu channel lega mar ge mang class se khoya ga ta balin na nuge gur class se tino ge lagi gua mata ya anna tlesi godak langga iting man na arahin pita work kera puni sa class se ga set pe nagi gue sate dehe ge ngitir wagi mang call kera ada pas se ka hodi ya padang kera ga nih di gune saya ge videos balala itu pas se mang class se ga ya na kota Paling indah sih, paling indah sih. Hodi ya, bukan nenek orang mana tuh. Honda itu super item pula. Mau ketemu nggak? Biasanya pada angkala tuh bunyi sah hodi ya. Itu, goda kaya ane ini dia kelas segera anak itu hodi ya. Pada angkala ane, eh mau dia kerut itu nggak ada sahel leh sih itu. Mau ketemu kelas segera mulai nggak lagi anak pulang nggak. Itulah kelas segera. Pada mat dekat tuh red teri anak kang mah Honda gaming hitia. Eh una ada cutte cutte mata bodda kare. Aduh na wede. Mah hita. Pada gihingnya hilang rasa agar nanti bunuh Honda. Aku tuh bahagia gila, kori awal gila, rasa agar nanti bunuh tapi bilang hondai gila itu na. Itu yang hindu mati nih mau udah ane video kut nanti hindu mati terbaik tuh maran tuh net naya itu kota. Ekar hari ini kan mang hilang ke parah tamai kori ane exam agli ane gila itu a mama kerapu bloku mau berat deka. Me par exam me kerno nikang hilang ke parah kori ane exam me kerno. Pas sela kori awal ane mau gila itu mang ane tamai kerapu bloku mau berat deka trial lah tidak kau dapat keran nih pa. Untuk yang mata ketiak kan, nuah Korean yang non kita patang agan kelas ya, yang paling lain dah nama muat eh, ayam ini mukot idea mana, nuah Korea dia Korea apa dia nuah kian target take game utama itu, beda kerana yang non. Neka cuti dah sahaja nuah mata mereka nuah mami kerana gong beda, mang Korea dia anu moni, mukot ni tetap mang kelas ya ni kita, ini terpaksa beda itu ni, heman okelah na, mata dah dah nama kelas ya kerja, dia dah visi tu bunne, visi ek tu bunne, visi dek tu mana kelas ya tu ni, heman anu man tamat langkah bagda. Mata bayi ting godak kaya itu bagi padang karena vidya tikak ama. Mai dia kuartas ya bagi heka, ek tahu deh ni kitiya. Iting mata kamera padang karena vidya ne, binti bela kolagahan vidya ne. Padang karena di godak bela itu laban sahdi an tiennya padang tu ne hari hatra hari sedena dictation gan ni kira. E tikak superior ham padang karena poteh tiennya padang tu ne warga tu ni saman ni pena meten me padang bela fotos tiya. Iting e fotos bela wacana tengah tamai padang kerjaan no orang ini honda making. Ewa kerjaan tamai ini penyatin padam rani ukta. Kita tu nipat ewa ke dewa lena Korea bahasa be e wacana kute ke ekar pahedili kena udah harnat teka tino. An ne tika e tika nangani mara menom poli potak kerjaan no ni. E tu basse arah rupa teka tino wacana tika honda le padang kerjaan tanang me dewa tika tamai ti. Bahasa kerjaan kerjaan kuda mulihinda me kerjaan no lagi api dating singhal bahasa mulihinda bukan nadi. Mage nama Chee Raman kita katakan, nabi dia ramat sama itu Korea bahasa, bet mulai indah muka, nana itu mereka, ektera bahasa, bahkan yang kita itera kita lah, godaan nama orang yang target time, padang kerana noni, eh makarala sama mangi tingkara katte, mereka tahu dia, mama, awat api tahu dia, nih, madam bandar orang nama kerana, ekian itu mati ting karya le, benda dewan le, nih, mata puluan puluan dia le karya le, kalender le, itu pota, bot me se, mereka putu. Itu orang pariga nak kira, kahal kilometer, dura katanya, tapal peti. Evi dia itu, eh deval, benar-benar me evi dia itu mak kerai. Muka dia macam, gederati, ane baru mak kerani dia. Nampak gederi ane sama aning,
මාසයකට සැරයක් මාසයකට හමාරකට සැරයක් විතර ඉතින් ඒ හින්දා මට මාක් කරන්න ඒ දේවල් නැහැ හැබැයි ඉතින් ඔයාට ගොඩක් චාන්ස් එකක් තියෙනවා ඔයා ගෙදර ඉඳන් වැඩ දැනගන්න නැත්නම් ගෙදර ඉඳන් නම් පාඩම් කරන්නේ ඔයාට මේ දේවලුත් මාක් කරන්න බලන්න මොකද මේ පොතේ තියෙන්නේ කොරියාවේ වෙලා සාමාන්‍ය කෙනෙක් විදිහට කතා බහ කරන්න වැඩ කරන්න ඉතින් ඒ කියන්නේ අපේ සාමාන්‍ය ජීවිතේ වගේම තමයි ඒ කියන්නේ අපේ ජීවිතේට මේක අදාළ කරගත්තනම් ආයේ මොකවත් ඕනේ නැහැ මොකද මගේ නම ගැන කතා කරන මම කරන වැඩවල ගැන මම බත් කනවා මම වැඩ කරනවා එතකොට මම වැඩට යනවා මම වැඩට ගිහින් ඇරලා එනවා මම වැඩ කරනවා මේ මගේ යාළුවා මේ මගේ ළඟ ඉන්න වැඩ කරන යාළුවා මේ මගේත් එක්ක වැඩ කරන යාළුවා මේ මගේ අම්මා තාත්තා ඔන්නෝවා කියන දේවල් ඉතින් හැමදේම සිංහලෙන් තියෙන දේ කොරියා එච්චර ඒ වගේ මම දවසර 5ක් 10ක් වගේ වෙන්න මට පුළුවන් උපරිම තමයි මම බාඩම් කරන්නේ මම වචනයක් ගන්නවා වචන ලියනවා ලියලා ඉවරලා ඒක සිංහලෙන් තේරුම එක සැරයක් ලියා ගන්නවා ඊට පස්සේ මම ලියන්නේ දිගටම කොරියාවේ වචන ඉතින් කොරියන් වචනය ඉතින් ඒකට ඔයාලට පොඩ්ඩක් ඉතින් ඒක මතක හිටින්න නැත්නම් ඉන්දලා ඉట్లా තැන්දන් වලින් සිංහල වචන ලියා ගන්න මම පත්‍රයක් ගත්තොත් එහෙම පත්‍ර කොලයක් ගත්තොත් එහෙම පත්‍ර කොලේ මේ පත්‍ර අපිට ඉඩ තියෙනවා මම ඒකෙත් ලියනවා එතකොට මට උඩ කැලේ තියෙනවා ඒ උඩ කැලේත් ලියනවා පත්‍රයේ තැන්දන් වල හිස් තැන් දෙනවා හිස් තැන් වලත් ලියනවා ඉතින් ඒ වගේම ඔය අහක දාන කොළවල දිනවා. එහෙම නැත්නම් මන්ද යාළුවෙක් හම්බෙන්න යනවා. කවුරු හරි ඉන්න තැනකට ගිහිල්ලා මං දැන් පාඩම් කර කර ඉන්න වචන එතන මේසේ හරි ලියලා එනවා. මම ඒක ඇබ්බැහුණා. ඔයාලට පුළුවන් ඒ විදිහට ඇබ්බැහි වෙලා මේක කරන්න. ඒ කියන්නේ ඔයාගේ ඔයා තනියෙන් මේකට ක්ලාස් එකකට යන්න එපා. තව යාළුවෝ ඉන්නවා නම් ඇදගෙන යන්න අනිවාර්යෙන්. මමත් ඒ විදිහට කරා ඉතින් මමත් එක්ක ඒ විදිහට කරනකොට ආපු යාළුවෝත් ඉන්නවා. ඊට පස්සේ මේක මගෙත් එක්කම ඇවිල්ලා මගේ ක්ලාස් එකක් නවත්තලා ඌත් ක්ලාස් එක නවත්ත ගන්න හදපු යාළුවෝත් ඉන්නවා. ඔයාලා දැන් ගෙදර තියෙන බඩු ටික නම් කරන්න ඕන නම් ඔයා ගෙදර තියෙන බඩු ටිකේ නම් ටික හොයාගෙන බඩු ටික නම් කරන්න ඕනේ. ඔයාට පාඩමෙන් පාඩමට එනකොට ඒ එන දෙයි වෙලාව ගැන පාඩම් ටික එනකොට ඔයාට සීගේ ඔරලෝසුව ගැන එනවා. ඉතින් ඔරලෝසුව ගැන ඒ කාලේට හලවන්න. ඔයාට දින කැලෙන්ඩරේ දින ටික ගැන විස්තර එනකොට ඉතින් සඳුදාංග හරවද බදාර ප්‍රහතින්ද ඒ විදිහට ඒ කැලෙන්ඩරේ ඒ කාලෙට ලියා ගන්න. ඔයාට මේ පාඩම මේ මුළු පොතම බලලා පොතේ අන්තිම ටික බලලා අම්මට සිරි ලොකු ඡේද තියෙන ප්‍රශ්න තියෙන්නේ මේවා කරන්න අමාරුයි කියලා ඒ විදිහට හිතන්නේ. ඒකට අපිට දැන් සාමාන්‍ය ඉංග්‍රීසි වචනයක් ඇහුනොත් එහෙම අපිට වොච් ඔරලෝසුව කියන එක ඔළුවට යන්නේ සිංහලෙන්. ඉතින් සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරලා ඒ වගේ තමයි. ඉතින් අපි දැන් දෙයක් දැක්කොත් අපි මේක කොරියන් වචනේ මතක් කරලා බලන්න. දැන් පාරේ යනකොට ඔන්න බස් එකක් දකිනවා. බොස්. ඔන්න බයිසිකලයක් දකිනවා. ඔතෝබයි. ඊට පස්සේ ඔන්න වගේ පුටුවක් දකිනවා. ඉජා. ඉතින් ඔන්න වගේ හිතන්න පටන් ගන්න ඕනේ. කොරියන් භාෂාව පාඩම් කරද්දී මම කරපු විශේෂම දේ ඉතින් PDF එක දාගත්ත එක. මේක මාගා දැන් PDF එක ඉංග්‍රීසි එක තියෙනවා. මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි දාලා තියෙනවා. drive එකෙන් ඔයාලට ගන්න පුළුවන් විදියට. මට සිංහල එක හම්බ වෙච්ච ගමන් මම අනිවාර්යයෙන්ම දාන්න. මොකද මම අර පාඩම් කරන වීඩියෝ එකේදී කියනවා සයිට් එකට ගිහලා ගන්න කියලා. ඒ සයිට් එක දැන් දෙන්නේ නැහැ PDF එක. මට කියන්න බැරුණා. මම ඉතින් මේක කරගත්තේ මාස 8ක් වගේ කාලයක් ඇතුළත. බොහොම කෙටි කාලයක් ඇතුළත තමයි මම මේ ටික කරගත්තේ. ඒ මාස 8නොත් මම ගැම්ම අතහැරලා මාස 2ක් විතර normally කරා. ඊට පස්සේ ඉතුරු මාස 6 වගේ කාලෙක තමයි ඉතින් මම බැහැලම වැඩේ කරේ. ඉතින් මට පාඩම් කරන්න තැනක් තිබුණේ නැහැ. මම පාඩම් කරේ කම්කරු දෙපාර්තමේන්තුවේ කවුරු හරි ගිහින් තියනවා නම් රිසෙප්ෂන් එක තියෙනවා. දැන් ඇතුළෙන් තමයි. ඉතින් මම පිටිපස්සේ ක්වාටර්ස් එක හිටපු නිසා මම පාඩම් කරන්න එතන තමයි යන්නේ. සීගුඩියාගෙන් ලොකු සහයෝගයක් ලැබුණා. එතකොට CGS-ගෙන් රෑ වෙලා ඉතින් පොඩි ලයිට් එකක් දාගත්තාම මම එතෙන්ට වෙලාදී මදුරුව කනවා. ඉතින් මොනවා කරන්නද මේ මදුරු කොයිල් ඇපත්තු කරන තමයි මම පාඩම් කරේ. කාමරේ පාඩම් කරන්න බෑ තව දෙන්නෙක් ඉන්න නිසා. ඊටතර පල්ලෙහා තව කාමරවල කට්ටිය ඉන්නවා. ഘോഷාව වැඩි. ඉතින් මට එහෙම පාඩම් කරන්න තැනක් හම්බුණා. ඒ හින්දා ගොඩක් ලොකු දෙයක් වුණා. ඊට පස්සේ දැන් අපේ තව පාඩම් කරන අය ඉන්නවා. දැන් හිතන්න ගිහලා මම වගේම පාඩම් කරනවා. ඒ වගේම ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන් Facebook එක නම් අයින් කරන්න ඕනි. social media වල සැරිසරන එක, WhatsApp group වල chat කරන එක, ඒ වගේ දාන්න, ඒ වගේ දේවල් වලට යනවා නම් ඔයාට මේ පාඩම් කරන්න තියෙන වෙලාව නැති වෙනවා. ඉතින් පාඩම් කරන්න තියෙන වෙලාව නැති වෙනවා කියන්නේ ඔයාට මේ යන ගමනට අඩුපාඩුවක් එන්න පුළුවන්. ඒ නිසා මම කියන්නේ මම නම් ඉතින් social media ඔක්කොම අයින් කළා. Facebook අයින් කළා. YouTube විතරයි තියාගත්තේ. මට ඕමනා වුණොත් වචනයක් හරි බලා ගන්න ඕනි නිසා. ඉතින් ඔයාලට වෙනම රූපක අරන් තියාගන්න ඔයාලට PDF එක download කරගත්තා නම් අදිසි හරි ඔයාලා බස් එකක යන වෙලාවකුණත් මේක බල බල පාඩම් කරගෙන යන්න පුළුවන්. ඔයාලා වැඩක් කරන වෙලාවක පොතක් ගන්න විදිහක් නැහැ. ඔයාලට ලියන්න කොලයක් ගන්න විදිහක් නැහැ. ඔයාට පුළුවන් ෆෝන් එකේ PDF එක ගන්නවා බලන ෆොටෝ එක තියෙනවා ඩියාගෙනවා. ඔයාලට
වෙන දෙයක් ගැන ඌමනාවක් නැහැ. ඉතින් කොරියාවට මේ යන තාගතේ මාස 6ක් 7ක් වගේ යන කවට බොහොම ලේසියෙන් අල්ල ගන්න පුළුවන්. බොහොම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් කොරියාවත් තමයි කොරියානු භාෂාව. ඉතින් ඇත්තටම මම ජොබ් එක කරන ගමන් කාර්ය බහුලත්වයත් එක්ක මම හවස කොම 7:00 8:00 9:00 ඕ වගේ වෙලාවක ඉඳන් තමයි පාඩම් කරන්න පටන් ගන්නෙ. ඒ පාඩම් කරලා සතියන්ත පාඩම් කරලා සතියන්ත ක්ලාස් එකට මම පාඩම් කරනවා අනිවාර්යෙන් ලියලියා පාඩම් කරේ. මොකද අපිට ලියලියා පාඩම් කරනකොට අපි ලියනවා, අපිට ඇහෙනවා, අපි දකිනවා, අපි මේක කියෝ කියෝ ලියන්නේ. ඒ නිසා ඒ විදිහට පාඩම් කරා නම් ඔයාලට ගොඩක් ලේසිලා විභාගෙට මුණ දුන්නා. ලොකු ලකුණු ගන්නත් මට ප්‍රශ්න 4ක් වගේ තමයි බැරුණේ. බැරි වෙලා තිබුණ ස්කිල් ටෙස්ට් එකේ තිබුණා. ස්කිල් ටෙස්ට් එකෙන් මට 95ක් ඒ ටිකක් තිබුණාට පස්සේ මම ලොකු වැරද්දක් කරා. මං හිතුවා මං ජගතා. මං කොරියාවට යන්න දැන් පාස් වෙලා ඉන්නේ. ඉතින් මට මොකටද 10 කොරියන් එක්සෑම් කරන්න උවමනාවකුත් නැහැ, මොකවත් නැහැ. මම පොත් ටික හැම තැනටම කට්ටියෙන් බෙදලා දීලා මගේ PDF අනම්මනම් ඔක්කොම දීලා CDs අනම්මනම් තිබිච්ච ඒවා දීලා මම රිලැක්ස් එකේ හිටියා. ෆුල් රිලැක්ස් එකේ හරි දැන් මට යන්න තමයි තියෙන්නේ කියලා. ඉතින් ඔයා හැම කවදාවත් අතහරින් කොරියාවට යනකනොත් කොරියාවට ගිහිල්ලත් ඔයාට කොරියානු භාෂාව අත්‍යවශ්‍යින්ද ඔයාට මේ පොත් දෙක අතහරින්න වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයා අනිවාර්යයෙන්ම කොරියානු භාෂාව දැන් එක්සෑම් එකේ පාස් වුණොත් කොරියාවට යන්න ඕනේ. යන්න ඕනේ නම් ගියාන් පස්සේ ලැන්ග්වේජ් එක ඔයාට අත්‍යවශ්‍යයි. ඉතින් ඒ නිසා ඔයාගේ ඉගෙනීමේ කටයුතු නවත්තලා දාන්න එපා. මම කරපු ලොකුම වැරද්ද ඒක. ඊට පස්සේ මට මෙහෙට ඇවිල්ලා ආයිටින් මුලින් ඉඳන් ඉගෙන ගන්න උනා. මුලින් ඉඳන් කියන්නේ මට දැනුම තිබුණා. නමුත් මට හරියකටම කොරියානු භාෂාව කතා කරගන්න අමාරු වුණා. මොකද මම අවුරුදු 2019 එක්සෑම් කරාට පස්සේ මම ආයේ කොරියාවට එනකම් පොතක් බැලුවවත් නැහැ. කොරියානු භාෂාව ගැන මොකවම කරේ නැහැ. ඒක මගෙන් වෙච්ච ලොකුම වැරැද්දක්. ඉතින් ඔයා එක්සෑම් එකේ පාස් වෙන්නේ නැතත් ඊළඟ පාර එක්සෑම් එක කරන්න ඕනි. ඊළඟ පාර එක්සෑම් එක කරද්දී ඔයා ලොකුවට හරියටම කරන්න ඕනි. ඒ හින්දා ඔයා කවදාවත් පොත් දෙක අතාරින්න එපා. ඔයා ගාව තියෙන ඒ පාඩම් ටික අතාරින්න එපා. ඔයා ඒක දිගටම කරගෙන යන්න ඕනි. ඔයාට කොරියාවට එන්න කලින් පාස් වුණාට පස්සේ ඔයාගේ පොත් ටික දෙන්න ඕන නම් පොත් ටික දෙන්න. ඔයාගා PDF එක හරි තියාගන්න. ඔයා ඒක හරි බලන්න. මොකද ඔයා භාෂාව අතාරින්න එපා. භාෂාව අතහැරියොත් මට වගේ තමයි වෙන්නේ ඊට පස්සේ. ඉතින් ඊට පස්සේ ඔන්නෝම මම ඒ වැඩ ටික කරගත්තා. ඊට පස්සේ මට ට්‍රේනින් යන්න ආවා. මගේ අද සල්ලි මදි. ලක්ෂණ අයියා, ලක්ෂණ ගාමින්ද අයියා 110ක ලෝන් එකක් දැත්තා. එයා ඒ ලෝන් එකෙන් මට ලක්ෂයක් දුන්නා. ඒක වියදම් කරන්න කියලා. ඊට පස්සේ ඒක වියදම් කරා. ඊට පස්සේ මට යන්න ආවා. මගේ කාමරේ ගිනි ගත්තා. ඉතින් මගේ ඩෙනිමක්වත් ඉතුරුන්නේ නැහැ. ඒ වෙලාවේ මගේ කාර්යාලයේ හැම උමක වගේ මට ගොඩක් උදව් කරා. ඉතින් ඊට පස්සේ මම ඩෙනිමේ ඉඳන්ම ෂෝට් ඉඳන්ම ගන්න ඕනි වුණා. කොරියාවට එන්න හැමදේම ද ටූත් බ්‍රෂ් එකේ නම් මම ඒවලගේ ටික ඔක්කොම ටික ගන්න ඕනි වුණා. ඉතින් බඩු ටික ගන්න නම් මනම් වලට මට සල්ලි මදි වුණා. ඊට පස්සේ ලහිරු අංජන සහෝදරයෙක් වගේ ආවා. මිනිහා දුන්න මට 102,000ක්. මේකෙන් ඔබ බලයන් ගිහින් පුළුවන් දවසක ගෙවන් කියලා. ඉතින් මම ඒකෙන් ඒ විදිහට වියදම ටික කරා. ඊට පස්සේ තව සමන් ගම්ලත් අයියා, එයාගෙන සල්ලි වගේක් ගත්තා. එයත් දීලා කිව්වා. ඉතින් ඒ ටික කරගෙන තව ලංකා බැංකුවේ අපිට ලෝන් එකක් දෙනවා. ඒක ඇග්‍රිමන්ට් එක ආවපස්සේ ඇග්‍රිමන්ට් එක සයින් කරද්දී අපිට ගන්න පුළුවන්, ලෝන් එක ඇප්‍රූව් කරගන්න පුළුවන්. ඉතින් ටිකට් වලට අනම්මනම් වලට විදේශ සේවකට ගෙවන්න තියෙන වියදම් ටික අන්නේමයි මම කවර් කරේ ලංකා බැංකුවේ ලෝන් එකෙන්. ඊට පස්සේ ඉතින් ආවට පස්සේ ඉතින් මට ඒක පඩිය දෙකයි මාළු ගානක් වෙන්නේ නැහැ ඉතින් ඔයාටත්. ඉතින් අපි ලංකාවෙද්දි ගොඩක්ම කරන වැරද්දක් තමයි ඉතින් අපි අර දෙයට මේ දෙයට පුංචි කාලේ ඉඳන් එක එක දේවල් ට්‍රයි කරන්න ගිහිල්ලා අපේ මේ ජීවිත කාලේ නාස්ති කර ගන්නවා. ඉතින් ඇත්තටම මමත් අවුරුදු 27ක් 28ක් වෙනවා 28ක් කරා මේ අවුරුද්දේ. ඉතින් අපි මුල් කාලේ මොකෝ හිතලා ඔය දේවල් කරලා ගත්තා නම් ඉතින් මගේ වීඩියෝ එක බලනවා නම් පොඩි කෙනෙක් අවුරුදු 17ක් 18ක් වෙන කෙනෙක් හරිම වයස නියම වයස. ඒ කියන්නේ දැන් අපේ ලංකාවේ උසස් පෙළ කරලා උසස් පෙළ පාස් වුණායි කියලා ජොබ් එකක් ගන්න අමාරුයි. කැම්පස් යනවා නම් ඒ දෙයට ගිහිල්ලා ඒ විදිහට ටාගට් එක ගාලා එහෙම ගේම ගැහුවත් හරි. එහෙම නැත්නම් ඔයාගේ ස්කිල් එක මොනවා හරි තියෙනවා නම් වැඩි දියුණු කරගෙන IT පැත්තෙන් එහෙම යන්න පුළුවන් නම් ඒ විදිහට මොනවා හරි ස්කිල් එකක් වැඩි දියුණු කරගෙන ඒ විදිහට ඔයාගේ ජීවිතේ ගොඩදා ගන්න පුළුවන් නම් එහෙම කරගන්න. එහෙම නැත්නම් ඔයාලා මේ වගේ දෙයක් කරලා අනිවාර්යයෙන්ම ඔයාගේ ජීවිතේ ගොඩදා ගන්න පුළුවන්. මම දන්න අපේ ගමේ ඇත්ත ඉන්නවා අවුරුදු 18න් වගේ කොරියාවට ඇවිල්ලා. ඉතින් අවුරුදු 10ක් කොරියාවෙන් ඉඳලා සුපිරි කෝටිපතියෙක් කියලා සුපිරි ගේමක් ගහගෙන ඉඩ කඩන් ටිකක් අරගෙන වියදම් ටිකක් කරන්න පුළුවන් විදිහට ආදායම් මාර්ග ටිකක් හදාගෙන තමන්ගේ ජීවිතේ ගොඩදාගෙන ආපු අය තමයි අපේ ගමෙත් ගොඩක් ඉන්නේ. උසස් පෙළ පෙළුණා, සාමාන්‍ය පෙළ පෙළුණා කියලා අදහැරමත් වෙන්න එපා. ඔයාට ටෙක් කෝස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේ වගේ දෙයක් කරන්න පුළුවන් මාසයක් වගේ කාලෙකින් මං කියන විදිහට නම් මේ මම කරපු විදිහට නම් ඔයාට ඇත්තටම අල්ල ගන්න පුළුවන්. මොකද මම හැම වෙලෙම වැඩ කරන අතරතුරෙත් මම වැඩේ කරනවා. මම වචනයක් ඔළුවේ තියාගෙන ඉන්නවා. ඒ කියන්නේ පාඩම් කරන වචනේ. අනිත් වචන ටික නෙමෙයි පාඩම් කරන වචනේ. ඒ වෙලට ඔළුවේ තියාගෙන ඉන්නවා. දවසේ මෙන්න මේ කොටස් ටික බෙදාගෙන මෙන්න මේ වචනේ පාඩම් කරන්න කියලා පාඩම් කරනවා. අහුවෙන හැමදැනම ලියනවා. ඒ විදිහට ලියනවා කියනවා අහනවා.
voice track wala wala tawa deyak mata kiyanna beruna sound record karala tiya ganna wala sound me track naththam voice me wacana wala ehema record karala tiya ganna wala ta ahanna puluwang indala hitla hari itin shabda naththa apita translate karala ahanna puluwang meka uchcharane wenne kohomada kiyala e widiyata karagena oyala podi voice-enma koreyawata enna thiyena na loku deyak loku wasanawa etakota apita kasada bandinna kalima me dewal karagena jeevithet goda nagagena Gihilla, onda wiwasaya kek wenna, wiwasaya kek wela, adaya marga tikak hadagena, wiyapara kek wenna, onna widiyata man koreyata aya godak denek illagun inda tamai man me video kare. Itin, meyage metana video ge adupadukan thiyena nam mona hari e gana mata matak karanna man comment wala reply karannam. Ita passe mata ape game mayya gene sahodarayek Lankawe ayathana pradhani taranthurakata yanakam me langa diyawa. Eyat ekama video ekak issarata aniwaryenma karanna balaporoth wenawa. Eyat ekama mage company gena mama weda karana widiya gena e wagema koreyave aya karana weda gena video ekak illala thibuna godak aya. E deeth man ikkanna dennam gaanu lamai gena visheshayen video ekak karanna balaporoth wenawa. Mata udawak ganna kenek inna man eyagen udawu illanna balaporoth wenawa. Mokada hari vistara tika danaganna oni hinda me koreyave sewaya karana gaanu lamai gema aniwaryen udawu karanna oni. ඒ විදිහට මම කරගන්න ඒ විදිහට කරලා ඔයාලට වීඩියෝ එකක් දෙන්නම් ඉතින් ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා උන්නොම subscribe කරන්න right thank you ඊට පස්සේ bell icon එක roll කරලා තියාගන්න මාව ඉස්සරහටත් ඉතින් මගේ දාන වීඩියෝ එකක් හැම එකකදීම ඔයාලට රැඳිලා ඉන්න පුළුවන් ඉස්සරහට කොරියාවේ ලස්සන ලස්සන දේවල් බලන්න යා හිමපදින්නත් යා ඒ දෙයට මම දැන්ටමත් ලෑස්ති කරගෙන ඉන්නේ ඉතින් comment එකක් දාන්න මාව reply කරන්න ඉතින් සුබ දවසක් හැමෝටම තෙරුවන් සරණයි ජය වේවා පරිස්සමින් ඉන්න ඕනි